වාසනාවක. කම්මැලි සීයේ, කතාවක් කියන්නකෝ. ආන් එහෙනම් අහගන්න. ඒ කාලේ නම් හරි ගජයා කඩවණ්ඩියට ගොවින් එනකොට මම රෑ වෙලා මට හිතේ එකලහට හිටලා ඇති. ඉතින් මහා වර්ෂාවක් වැස්ස වල මට යන්න තැනක් නැති වුණා. අපෝ උඹලා යාට හිටියට මට කුඩයක් දෙන එකක්. ඉතින් සීයේ තෙමුණද? මගේ වෙලාවට කෙල්ලේ ඒ ළඟ තිබුණ රූස්ස ගහ. මං ගියා ඔය ගහ යටට. ගොඩක් වෙලා වැස්සද සීයේ? නෑ බං කෙල්ලේ. විදුලි කොටනවා දවල් එළි වගේ. ඉතින් පොඩ්ඩක් ඉඳපන්කො ඇත් දාන්න ටික. මං හුලක් කෑල්ලක් කහා ගන්නවා. කොතන නැවැත්තුව මං? මට උඹගේ කතාවත් එක්ක ඒකත් අමතක වුණා. එලි පත්තු වෙන තැනින් සීයේ. ඔන්න එතකොටම ගහ මහ කටහඬක් ආවා. කවුද මගේ හෙවණට ආවේ? කාගෙන් අහලද කියලා මහ සද්දෙ. ඒ මොකෙද්ද සීයේ? සීයේ බය වුණාද? මොන මං බය වෙනවද යකෝ? යක්කුන්ට බලයි ආච්චිට බය නැතිකොට. ඌ වගේ බිල්ලක් ඉල්ලාවේ හෙවණට හිටියට. දැන් සීයේ කොහෙද ඔය ගහ තිබුණේ? ගහ තිබුණේ බං මහ පොළොවේ උඩු පැත්තේ. ඔයාට මාව විහිළුවක් වගේද පේන්නේ? දැන් හැදුන කෙල්ල.